මං ඌට ගහන්නේ ඌට තියෙන ආදරයට. ඌ හදාගන්න මං ආස. කවදා හරි දවසක හොඳ තැනකට ගියොත් අනේ තාත්තා ගුටි ගහලා හදපු දේවල් ඌට දැනෙන්න ඕනේ. මං ඒකයි ඌට ගහන්නේ. ඌ හදාගන්න කරන්න. හදාගන්න? හදාගන්න නෙමෙයි. කොල්ලා ඔහෙත් එක්ක වෛර බැඳගෙන ඉන්නේ. අනේ නෝනේ මං ඌට හරි ආදරෙයි. ඌ හදාගන්න මේ හැම දෙයක්ම කරන්නේ. ඒ මගේ දරුවා, මගේ ලේ, මගේ ලේ. ආදරේ, ආදරේට ඔහොම කරනවද ළමයින්ට? ආදරේ.